අඩුම මැච් එකට යන්නේ නැද්ද බං? හැබැයි මට බෑ බං, ඇඳලා යන්න කලිසම මොකුත් නෑ. උඹ පලයන් බං. බං කලිසමක් බං මගේ එකක් හරි ඇඳගෙන යන්න පුළුවන් නේ, යමන් යමන් යමන්. ඌ මරව්වක් තියෙන්නේ බං නේ. ඔව්. අම්මට සිරි සුද්දගේ ලස්සන. මේ කලිසම මගේ නෑ, ඒකයි ඔය ලස්සන. ඔව් බං වාහනේ තාම නැහැනේ. යපන් ඉතින් උඹට තියෙන හදිස්සියට එන්නේ නැහැ උන් ඒවි. ගිනි එකක් බොනට. අම්මට සිරි සුද්දගේ ලස්සන. ඔය මගේ කලිසම නෑ, ඒකයි ඔය. අපෝ බං කලිසමක්වත් ගනින්කෝ මෙලව රහක් නෑනේ මොකද්ද? එන මනුස්සයට බං ඌ කියනවා. වැරද්දක් කිව්වා බං. විසල් මල්ලියා. අම්මට සිරි සුද්දයි ලස්සන. ලස්සනයි නේ. මේ ෂර්ට් එකත් මුගේ. සෙරප්පු දෙකත් මුගේ. කලිසම ගැන නම් මන් දන්නේ නෑ මලේ වහන්න එපා මගේ. එහෙම කෝ සුදු අය නෙමෙයි කලිසම. මුකෝ උඹට කට පියාගෙන ඉන්නම් බැහැ. මං කලිසම මගේ කිව්වේ නෑනේ. එක තාම නෑ නේ බං. විනයක් බොමු එතකන්. මොකෝ සුද්දයි ඔතන මැච් එක බලන්න යන්නේ නැහැ. යන්න තමයි පැටි ආවේ නැහැනේ වාහනේ ආවේ නැහැනේ තාම. උඹ ඕන දෙයක් අහන් බලේ මේ කලිසම තියාගෙන ඉඳන් මහ ලොකු කලිසම. නේ නෑ හැම එකාටම කියමු මොකද්ද ඔය කොච්චර. ඔලුවට දාන්න එපා ගානට සරමට දාපන් හොඳේ. හරි හරි මොන දැම්මා නා. ආ දාපන්. හලෝ. අනේ අම්මපා මේ ගෙදර දර කෑල්ලක් නෑ. මගේ කෙල්ලට බැරි වුණත් මේ ගෙදර උන් කොහොම උයනවද මන් දන්නේ නෑ. ඔහම තියන්න අම්මේ මං මේ ඔලු කැක්කුම අඩු නම් දර ටික පලා ගන්නම්. අනේ උඹ නිකා හිටහන්. උඹට මීට වැඩිය හොඳ හරකෙක් බැඳගත්තා නම්. ගොම ටික හරි ගන්න තිබුණ බොට. හත්වලාවේ තාත්තයි ගොම සීයා. හත්වලාවේ නැන්දම්මේ ඔහෙ මක්කේ කරන්නේ හත්වලාවේ. ඔහෙට බැහැනේ ඔහෙ පාවී ඉන්න. උඹ රස්තියාදු ගහලා එනකොට එතකොට මගේ කිලිට්ටේ දාන්නේ. උඹගේ අතපයද? ඔහෙ මක්කට හත්වලාවේ ඔච්චර මහන්සි වෙන්නේ. ඔහෙ ගෙදර ගියා නම් ඉවර නෝ. උඹ මං යනකන් තමයි කොහොමද බලන් ඉන්නේ. මං ගිය බුදු සරණයි මయ్య කීට. මෙන්න මෙහෙට දීපංකර නැන්දම්මේ. ඔහෙට ඇක් ලබන්නේ නැහැ. ඔක මං බලන්න. නැන්දම්මේ මං බලන්න. නැන්දම්මේ මං බලන්න. බලපන් බලපන් බලපන්. යා! අම්මේ මෙන්න තාත්තා ආච්චි කළුව පැලුවා. අනේ හත් දෙයියනේ අම්මේ මොකද්ද උනේ? අනේ අම්මපා මේ මිනිහට මම අයියෝ. අම්මේ අම්මා. අප්පච්චි. අම්මා. ඒයි මේ වරෙන් බං. ආ ඔහේ ආවයි. අද වැඩ නැතේ? අද වැඩ නෑ බං. කෝ බං දරුවා? ආ ඔහෙට කියන්න බැරි වුණානේ. අද දරුවා දහම් පාසල් යවුවා. ඈ? ඒක හොඳයි. මේ මට තේ කාට් එකක් හදන් එනවයි. ඉන්න හදලා ගෙනත් දෙන්න. කෙල්ල මලේ යන්න හොඳ වෙලාව. 1 minute later. ආ මෙතන චිල්ල බලයන්න. 你别笑。උදේටත් නිදි, දවල්ටත් නිදි, රෑටත් නිදි. ඔව්. අන්තිම සවුත්තුයි හැදෙනවා. ගෙදර කිසි වැඩකට උදව් කරන්නේ නෑ. මගේ ෆෝන් එක කරන්නේ දවල්ම ෆෝන් එකේ. වෙන වැඩක් නෑ. ආ මේ උඹ කතාපන්. උඹට කෙල්ලෙක්වත් ඉන්නවද? මෙතන උපදෙස් දෙන්නේ නම් පණ්ඩිතේ. අම්මේ. ඒව කියන්න ඕනේ නෑ ඉතින්. මං නිහඬව ඉන්නම් කාල උත්තර අපි දෙනකම් කාල උත්තර අපි දෙනකම්. කොහෙද ඔය යන්නේ? පාරේ යකෝ යන්නේ. යකෝ පාරෙන් ඉගෙන ගනින් ඈ. මගුලක් කරන්න වෙනවා. ඇයි ඇයි මග අරින්නේ? ඈ බබා. නෑ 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 මං මේ යාළුවෙක් එක්ක ඉන්නේ. අයියෝ නෑ නෑ කෙල්ලෙක් නෙමෙයි පිස්සුද මේ? මේ පොඩ්ඩක්. ඒ මං කියන්නේ. එළෝ බලන්න. ඔව්. නෑ නෑ මං ඒක තමයි ඉන්නේ. එළ. අප්පෝ අප්පෝ මේ මේ එක්ක නම් ඉන්න එපා මෙහෙම ආව දෙයක් ඕ මේ. එතෙන් වාඩි ඉන්න දෙන්නේ වත්. ඊ එන්න කිව්වා එන්න කිව්වා. මාත් ඉන්නවා. මේ බබා මේ එක්ක එක්ක එන්නකෝ. මේ මගේ යාළුවත් මෙතන ඉන්නවනේ. අවුලක් යන යන්නේ. ඔව් ඔව් කමක් නෑ. එක්ක යන්න එක්ක යන්න.